අවසරයි ස්වාමීන් වහන්සේ අද සුපුරුදු පරිදි නිර්වාණ ප්‍රතිපදා සහ විදර්ශනා භාවන මාතෘකාව යටතේ 65 වන දේශනාව ආරම්භ කිරීමයි සූදානම්ව සිටින්නේ. මේ ධර්ම දේශනා මාලාව මෙහෙයවනු ලබන්නේ අපි කවුරුත් දන්නා විචිත්‍ර ධර්ම කතික මිනිපුර අමා ශාන්ති තපෝවන ආරණ්‍ය සේනාසනාධිපති නම කියන්න අවසරයි අතිපූජනීය තපෝවනේ රතන ස්වාමීන් වහන්සේ විසින් මා දැන් ඉතා ගෞරවයෙන් පාද නමස්කාරව ආරාධනා කර සිටිනවා මත්ධර්ම මණ්ඩපයේ වැඩ සිටින වහන්සේට මේ දේශනාව ආරම්භ කරන ලෙසට සාදු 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 සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්දම්මං මුනි රාජස් සුනන්තු සග්ග මොක්ඛදම්මලු අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලු අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලු අයං බදන්තා සාදු සාදු නමෝ භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස කතිපනා උසුපච්චයා අදුක්කම සුඛාය චීති මුත්තියා සමාපත්තියාති චත්තාරුකු ආඋසුපච්චයා අදුක්කම සුඛාය චීතු විමුත්තියා සමාපත්තියා ඉදා උසුබික්ඛු සුඛස්සච පහනා දුක්ඛස්සච පහනා උබ්බීව සෝමනස්ස දූමනස්සානං අත්තංගමා අදුක්කම සුඛං උපේක්ඛා සති පාරිසුද්ධින් චතුත්ථඥානං උපසම්පච්ච විහෙරති ඉමේකෝ ආවුසු චත්තාරු පච්චයා අදුක්කම සුඛාය චේතු විමුක්තියා සමාපත්තියාති කරුණාවන්ත ගුණබර සත්පුරුෂ පින්වත්නි ඕස්ට්‍රේලියාවේ පදිංචි විශ්‍රාමරත් යුද හමුදා කර්නල් අපි කාලිංගයේ ගුණරත්න පින්වන්ත මහත්මයාණන් ඉදයාබර මහත්මිය සමන්ත ගුණරත්න පින්වත් මහත්මිය අඛණ්ඩවම සංවිධානය කරන නිර්වාණ පටිපදා පින්බර ධර්මදේශනා මාලාවේ අද දවසට නියමිත මහා වේදල්ල සූත්‍ර ධර්මදේශනාව ආරම්භ කරන්න සූදානම් වෙන්නේ. සත්පුරුෂ පින්වත්නි, ඔය පින්වතුන්ට මහා කොට්ටිත මහරහතන් වහන්සේ මහා සාරිපුත්ත මහරහතන් වහන්සේ අතර වුණු සාකච්ඡාවේදී ස්කන්ධ ආදී ගැන සාකච්ඡා කරමින් යෝනිසෝ මනසිකාරය ආදී කවුණු ගැන සාකච්ඡා කරමින් පියවරෙන් පියවර ගැඹුරට ඇවිල්ලා ධ්‍යානවලට ඇවිත් ප්‍රථම ධ්‍යාන, ද්විතීය ධ්‍යාන, තෘතීය ධ්‍යාන, චතුර්ථ ධ්‍යාන උපදවා ගන්න විදිය ගැන සාකච්ඡා කරලා නිරෝධ සමාපත්තියට සමවදින ආකාරයත් නිරෝධ සමාපත්තියෙන් අවදි වන ආකාරයත් පිළිබඳ කියුණු සාකච්ඡාව දක්වා ධර්ම දේශනා 11ක් සිදු කළා. අද තියෙන්නේ මහා වේදල්ල සූත්‍රයේ 12 වන ධර්ම දේශනාව. එදා මහා කොට්ටිත මහරහතන් වහන්සේ අහනවා අපි සරියුත් මහරහතන් වහන්සේගෙන්, එවත්නි දුකත් නොවුණු සැපත් නොවුණු චිත්ත විමුක්තියට පැමිණීමේ හේතු කොච්චරද කියලා. එතනදී සරියුත් මහරහතන් වහන්සේ දේශනා කරනවා දුකත් නොවූ සැපත් නොවූ අදුක්කම සුඛ චේතෝ විමුක්තියට
පැමිණීමේ පත්‍ය 4ක් තියෙනවා කියලා. මේ ශාසනයේ පැවිදි වූ පින්වතුන් වහන්සේලා සැපය නැති කිරීමෙනුත් දුක නැති කිරීමෙනුත් පළමු කොට සෝමනස් දුම්නස් දෙක දුරු කරලා දුකත් නොවුණු සැපත් නොවුණු උපේක්ෂාවෙන් යුක්ත ඒ පිරිසිදු ස්වභාවයට පත් වුණු ධානයට සමවදනවා. එතකොට දුකත් සැපත් දෙකම දුරු කරලා දුක සැපත් නැති උපේක්ඛා සහගත අදුක්කම සුඛ චිත්ත විමුක්තියට පැමිණෙනවා. එතනදී නැවතත් කතිපනාවසෝ පච්චයා අනිමිත්තාය චේතෝ විමුක්තිය සමාපත්තියාති. අහනවා කොට්ටිත මහරහතන් වහන්සේ අනිමිත්ත චේතෝ විමුක්තියට සමවැදීමේ පත්‍ය කොච්චරද කියලා. අනිමිත්ත චේතෝ විමුක්තිය මොකද්ද මේ අනිමිත්ත චේතෝ විමුක්තිය කියන්නේ? ඒ තමයි නිරෝධ සමාපත්තියට. නිරෝධ සමාපත්තියෙන් නැගී සිටින ඒ ඵල සමාපත්තියට තමයි අනිමිත්ත චේතෝ විමුක්තිය කියලා කියන්නේ. නිරෝධ සමාපත්තියෙන් නැගී සිටින ඵල සමාපත්තියට සමවැදීමේ පත්‍ය කොච්චරද කියලා අහද්දි ලබා දෙන උත්තරේ තමයි අනිමිත්ත චිත්ත විමුක්තියට පැමිණීමේ පත්‍ය දෙකක් තියෙනවා. සියලුම රූපාදී අරමුණු මෙනෙහි නොකිරීමත් නිර්වාණ ධාතුව මෙනෙහි කිරීමත් අනිමිත්ත චිත්ත විමුක්තියට පැමිණීමේ පත්‍ය දෙක වෙනවා. එතකොට නිරෝධ සමාපත්තියට සමවත්නකොට රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ ධර්ම ආදී කිසිදු අරමුණක් ගන්නෙ නැහැ. එතකොට කිසිදු අරමුණක් ගන්න නැතුව නිර්වාණ ධාතුව මෙනෙහි කරනවා. නිවන අරමුණු කරනවා. ඒ රූපාදී අරමුණු මෙනෙහි නොකිරීම කියන පත්‍යත් නිවන මෙනෙහි කිරීම කියන කාරණාවත් යන දෙක තමයි අනිමිත්ත චේතෝ විමුක්තියට හේතු වන කරුණු දෙක. එතනදී නැවතත් අහනවා කතිපනාවසෝ පච්චයා අනිමිත්තාය චේතෝ විමුක්තිය තිතියාති කියලා. අනිමිත්ත චිත්ත විමුක්තියේ පැවැත්ම පිණිස පත්‍ය කොච්චරද කියලා. එතෙන්දී අනිමිත්ත චිත්ත විමුක්තියේ පැවැත්මට පත්‍ය 3ක් තියෙනවා. සියලු රූපාදී නිමිති මෙනෙහි නොකිරීමත් නිර්වාණ ධාතුව මෙනෙහි කිරීමත් සමවදින්නට කලින් සමවදින කාලයේ පිරිසිඳ දැන ගැනීම කියන කරුණු 3. ඒක සියලුම රූපාදී නිමිති මෙනෙහි කරන්නේ නැතිකමත් නිවන මෙනෙහි කිරීමත් සමවදින්නට කලින් කාලයේ පිරිසිඳ දැනීමත් කියන මේ කරුණු 3 තමයි අනිමිත්ත විමුක්තියේ පැවැත්මට හේතු වන කරුණු 3. අනිමිත්ත විමුක්තියේ පැවැත්මට හේතු වන කරුණු 3. ඒ පින්වතුන්ට දැන් විදර්ශනා භාවනා ක්‍රමයේ ගැන නිරවුල් වැටහීමක් ඇති. සමත භාවනා ක්‍රමයේ ගැන මේ දේශනා මාලාව නිසා නිරවුල් වැටහීමක් ඇති. මේ ලෝකේ හිත රූපාවචර අරූපාවචර ධානගත බ්‍රහ්මයන්ගේ මට්ටමට දියුණු කරගෙන විදර්ශනාවට යොමු වෙලා මඟපල් ලබන උත්තමයන්ගිනුත් පිරිස් ඉන්නවා. මේ ලෝකයේ ඒ ධාන උපදවා ගන්නේ නැතුව මඟපල් ලබන පිරිසුත් ඉන්නවා. ධාන උපදවාගෙන මඟපල් ලැබුවත් ධාන උපදවා ගන්නේ නැතුව මඟපල් ලැබුවත් ඒ මගපලවල වෙනසක් නැහැ.
හැබැයි පුද්ගලයින්ගේ වෙනස්කම් තියෙනවා. එතනදී ධ්‍යාන උපදවා ගන්න උදවිය බොහොම විශිෂ්ට පිරිස් වෙනවා. ප්‍රථම ධ්‍යානයට වඩා ද්විතීය ධ්‍යානෙ, ඊට වඩා තෘතීය ධ්‍යානෙ, ඊටත් වඩා චතුර්ථ ධ්‍යානෙ, ඊටත් වඩා අරූපාවචර ධ්‍යානත් උපදවාගෙන අෂ්ටඵල සමාපatti ලාභී කෙනෙක් වුණොත්, ඊටත් වඩා අභිඥාලාභීම වුණොත්, ඒ ධ්‍යාන උපදවාගෙන සෝවාන් සකදාගාමි ආදී මාර්ග පහු කරගෙන අනාගාමී වුණොත්, අන්න ඒ අනාගාමි උතුමන්ට ධ්‍යාන සියල්ල අෂ්ටඵල සමාපත්තියම උපදවාගෙන ඉන්න අනාගාමී හෝ රහත් වූ උත්තමයන්ට විතරක් පුළුවන් මෙන්න මේ කියන අනිමිත්ත චිත්ත විමුක්තිය ලබන්න. අනිමිත්ත චිත්ත විමුක්තියේදී රූපාදී නිමිති මෙනෙහි කරන්නේ නැහැ. නිවන මෙනෙහි කරන්නේ සමවැත්ම කාලයේ පිරිසිද දැනගෙන කටයුතු කරන්නට ඕන. මේවා මත අනිමිත්ත චිත්ත විමුක්තිය තියෙනවා, පවතිනවා. ඊට පස්සේ ඒකෙන් නැගී සිටින්නේ කොහොමද? ඒ ඵල සමාපත්තියේ නැගී සිටීමට පස්සේ ඒකට ලබා දෙන උත්තරය තමයි සියලුම රූපාදී නිමිති මෙනෙහි කිරීමත්, නිර්වාණ ධාතුව මෙනෙහි නොකිරීමත් අනිමිත්ත චිත්ත විමුක්තිය නැගී සිටින්නට හේතු වන පත්‍ය දෙක කියලා දේශනා කරනවා. දැන් සමවදිනකොට මේකේ විරුද්ධ පැත්ත තිබ්බේ, නැගී සිටිනකොට ඔන්න දැන් රූපාදී නිමිති මෙනෙහි කරනවා. අතින්දි මෙනෙහි කරන්නේ නැහැ. රූපාදී නිමිති දැන් මෙනෙහි කරනවා. අතින්දි නිර්වාණ ධාතුව මෙනෙහි කළාට සමවදිති නැගී සිටිනකොට නිර්වාණ ධාතුව මෙනෙහි කරන්නේ නැහැ. එතකොට අනිමිත්ත චේතෝ විමුක්තිය නැගී සිටීමට මේ පත්‍ය දෙක තමයි බලපාන්නේ. ඊට පස්සේ අපමාන කියන චිත්ත විමුක්තිය, ආකින්චඤ්ඤ කියන චිත්ත විමුක්තිය, ශුන්්‍යත කියන චිත්ත විමුක්තිය, අනිමිත්ත කියන චිත්ත විමුක්තිය එකක්ද නැත්නම් වෙන වෙනම අදහස් තියෙන ඒවද? වෙන වෙනම අදහස්, වෙන වෙනම අර්ථ තියෙන ඒවද නැත්නම් එක වගේ අදහසක් තියෙන දේවල්ද කියලා අහනවා. මහා කොට්ටිත මහරහතන් වහන්සේ ඇහුව මේ ප්‍රශ්නෙට සරියුත් මහරහතන් වහන්සේ පිළිතුරු ලබා දෙනවා. එවත්නි, අපමාන කියලා චිත්ත විමුක්තියක් තියෙනවා. ආකින්චඤ්ඤ කියලා චිත්ත විමුක්තියකුත් තියෙනවා. ශුන්්‍යත කියලා චිත්ත විමුක්තියකුත් තියෙනවා. අනිමිත්ත කියලා චිත්ත විමුක්තියකුත් තියෙනවා. එවත්නි, මේ ක්‍රමයට ආපු මේ චිත්ත විමුක්ති වලට වෙන වෙනම අදහස් තියෙනවා. මේවා වෙන වෙනම ඒවා. එතකොට එකම අර්ථ තියෙන අක්ෂරයෙන් පමණක් වෙනස් වුණු ඒවාද කියලා බැලුවොත් එහෙම ක්‍රමයකුත් තියෙනවා. එතනදී සරියුත් මහරහතන් වහන්සේ දේශනා කරනවා, මේ ශාසනයේ පැවිදි පින්වතුන් වහන්සේ තමන් වහන්සේගේ චිත්තසංතතිය තමන්ට මෛත්‍රිය පුරුදු කරලා මෛත්‍රියෙන් පුරවගෙන අන්‍යයන්ටත් මෛත්‍රිය පතුරවමින් මෛත්‍රිය සහගත කරගෙන ඊට පස්සේ ඒ මෛත්‍රී සිතින් එක එක දිසාවලට මෛත්‍රිය පතුරවමින් වාසය කරනවා. උතුරු දිසාවට, ඊට පස්සේ තවත් දිසාවක් දකුණු දිසාවට, තවත් දිසාවක් නැගෙනහිර බටහිර උඩ යට, ඔය විදිහට සියලුම සත්වයින්ට මෛත්‍රිය පතුරවනවා. කිසිදු ප්‍රමාණයක් නැතුව සියලුම සත්වයින්ට වෛරේ නැතිකම පතුරවනවා. ඒ මෛත්‍රී සහගත හිතින් වාසය කරනවා. ඒ කියන්නේ අප
අප්‍රමාණ වූ මෛත්‍රී සහගත හිතින් කිසිදු සීමාවකින් තොරව සියලු සත්වයින්ට මෛත්‍රිය පතුරවමින් වාසය කරනවා. ඊට පස්සේ කරුණා සහගත හිතිනොත් කරුණාව උතුර ඊශාන නැගෙනහිර ගිනිකොන දකුණ නිරිත බටහිර වයඹ උඩ යට කියන ඔය හැම දිශාවකටම පතුරවනවා. එතකොට අප්‍රමාණ කරුණාවක් පතුරවමින් කරුණා සහගත සිතින් වාසය කරනවා. මුදිතා සහගත හිතිනොත් ඒ දස දිශාවටම මුදිතා පතුරවනවා. මුදිතා සහගත හිතිනොත් වාසය කරනවා. උපේක්ඛා සහගත හිතිනොත් වාසය කරනවා. දස දිශාවටම උපේක්ෂා සහගත සිතත් ඒ විදිහට හසුරුවමින් සියලුම සත්වයින්ගේ සීමාවක් නැතුව අප්‍රමාණ විදිහට මේ උපේක්ෂාවත් පතුරවනවා. එතකොට මේ අප්‍රමාණ විදිහට මෙත්තා කරුණා මුදිතා උපේක්ඛාවන් පතුරවනකොට ඒ විමුක්තිය අපමඤ්ඤා විමුක්තියයි. අප්‍රමාණ චේතෝ විමුක්තිය තමයි ඒ ලැබමින් කටයුතු කරන්නේ. ඊට පස්සේ මහා කොට්ටිත මහරහතන් වහන්සේ අහපු ඒ ප්‍රශ්නේම ආකින්චඤ්ඤායතන චිත්ත විමුක්තිය මොකද්ද කියලා සරියුත් මහරහතන් වහන්සේ විස්තර කරනවා. මේ ශාසනයේ පැවිදි වූ පින්වතුන් වහන්සේලා ගස් මුල් වලට හුදකලා පර්වත වලට සොහොන් පිට්ටනි වලට හිස් පාළු ගෙවල් වලට පිරිස ගැවසෙන්නේ නැති හිස් තැන් වලට වැඩම කරලා සියලුම ආකාරයෙන් චිත්ත සන්තතියේ තුල තියෙන නීවරණ යටපත් කරමින් ප්‍රථම ධ්‍යාන, ဒုတိ ය ධ්‍යාන ආදී රූපාවචර ධ්‍යාන උපදවාගෙන ඒ චතුර්ථ ධ්‍යානයෙන් පස්සේ ආකින්චඤ්ඤායතන සමාපත්තියට පැමිණෙනවා. ආකාසානංචායතනයට සමවැදලා විඥානංචායතනයට ඊට පස්සේ සමවදින්න ඕනේ. විඥානංචායතනයට සමවැදලා ඒක ඉක්මවා ගිහිල්ලා ඊට පස්සේ තමයි ආකින්චඤ්ඤායතන සමාපත්තියට සමවදින්න තියෙන්නේ. එතකොට ආකින්චඤ්ඤ චිත්ත විමුක්තිය කියලා කියන්නේ අන්න ඒකට. ආකින්චඤ්ඤ චිත්ත විමුක්තිය ලබන්න නම් නුවණැති ඇත්තෝ පියවරෙන් පියවර ප්‍රථම ධ්‍යාන, ဒုတိ ය ධ්‍යාන, තෘතීය ධ්‍යාන, ඒ චතුර්ථ ධ්‍යානයන් උපදවාගෙන පින්වත්නි ඊට පස්සේ අරූපාවචර ධ්‍යාන උපදවා ගන්න ඕන. රූපාවචර පංචම ධ්‍යාන උපදවාගත් යෝගාවචරයෝ ආකාශ කසිනේ හරියේ තමන් සමවැත්නේ තමන්ගේ හිත රූප නිමිත්තෙන් අයින් කරගන්න ඕන. අනන්තෝ ආකාශෝ නැත්නම් ආකාශයේ විදියට හරි භාවනා කරමින් කසින රූප නිමිත්ත උගුල්ලන්න ඕන. ඒ විදිහට පංචම ධ්‍යාන පළවෙනි සිත උපදවා ගන්නට ඕනේ. අනන්ත වූ ආකාශයේ අරමුණු කරන ධ්‍යානයේ යුක්ත තත්ත්වය ඇති කරගත්තාම ඒ අරූපාවචර ආකාසානංචායතන සිත වෙනවා. ඒ ආකාසානංචායතනයෙන් පස්සේ ඒ ආකාසානංචායතනය ඉක්මවා ගිහිල්ලා විඥානංචායතනය උපදවා ගන්නට ඕනේ. අර ආකාශය අරමුණු කරගත්ත ඒ ආකාශය අත්හැරලා
විඥානයේ අනන්තයි විඥානයේ අනන්තයි කියලා විඥානංචායතන ධානලාභී වෙන්නට ඕනේ. ඊට පස්සේ තමයි ආකින්චඤ්ඤායතන තත්වයට තමන්ව දියුණු කරගන්න පුළුවන්කම ලැබෙන්නේ. ආකාසානංචායතන ධානයේ ලබාගෙන ඉන්න යෝගාවචරය විඥානංචායතන උපදවා ගත්තට පස්සේ එයාගේ ආකාසානංචායතන සිච්චි ස්වභාවය නැතුව යනවනේ. ඊට පස්සේ ඒකේන ආකින්චඤ්ඤායතන ධානයේ උපදවා ගන්න විඥානංචායතනේ දොස් දැකලා ඒකට තියෙන කැමැත්ත නැති කර ගන්න ඕන. ආකින්චඤ්ඤායතනේ ආනිසංසය මෙනෙහි කරලා ආකින්චඤ්ඤායතනයේ කැමැත්ත ඇති කර ගන්නට ඕනේ. ඉතින්දී කිසිවක් නැහැ කියලා නත්ති කිංචි කියලා භාවනා කරන්නට ඕනේ. මේ විදිහට කටයුතු කරනකොට ආකින්චඤ්ඤායතන ධානය උපදවා ගන්න පුළුවන්කම ලැබෙනවා. මහා කොට්ටිත මහරහතන් වහන්සේ ආකින්චඤ්ඤායතනයේ චිත්ත විමුක්තිය මොකක්ද කියලා ඇහුවාම සරියුත් මහරහතන් වහන්සේ විස්තර කළ දුන්නේ මේ දැන් ඔය ඇත්තන්ට කියලා දුන්නෝ ඒ ආකින්චඤ්ඤායතන ධානලාභියාගේ තියෙන චිත්ත විමුක්තියේ ස්වභාවය. ඊට පස්සේ අහනවා එවැත්නි ශුන්්‍යත චිත්ත විමුක්තිය මොකක්ද කියලා. ශුන්්‍යත චිත්ත විමුක්තිය මොකක්ද කියලා අහපු ප්‍රශ්නයට සරියුත් මහරහතන් වහන්සේ පිළිතුරු දෙන්නේ මේ ශාසනයේ පැවිදි පින්වතුන් වහන්සේ ආරණ්‍යකට හරි ගහක් මුලකට හරි ශුන්‍යාගාරයකට හරි ගිහිල්ලා මේ ආත්මයෙන් හෝ ආත්මය පිළිබඳ ඌවකින් හෝ හිස් කියලා කල්පනා කරනවා. මේකට ශුන්්‍යත චිත්ත විමුක්තිය කියලා කියනවා. මේ කිව්වහම ඔය ඇත්තන්ගේ රූපය ස්ථීරව නොවෙනස්ව තියෙන එකක්ද කියලා හොයන් ගියාම ඔය ඇත්තන්ට හම්බ වෙන්නේ රූපයේ තුල කිසිම දෙයක් වෙනස් නොවී තියෙන්නේ නැහැ කියලා. ඔබේ රූප ගොඩ තුල කිසිදු රූප කලාපයක් කිසිම රූප කලාපයක් චිත්තසන 17කට වඩා පවතින්නේ නැහැ, වෙනස් නොවී තියෙන්නේ නැහැ. එතකොට ස්ථීරව පවතින්නේ නැහැ. මේක ස්ථීරව ආත්මය සත්වයා කියලා පෙන්වන්න පුළුවන් රූපයක් නෙමෙයි. සිතයි හිතේ යෙදෙන ගති ඔක්කොම චෛතසික ඔක්කොම පරිස්සා කරගෙන යනකොට හම්බ වෙන්නේ මේ හිතේ යෙදෙන චෛතසික ධර්මات ආත්මයක් විදියට හරි සත්වයක් විදියට හරි පුද්ගලයෙක් විදියට හරි ගන්න බෑ. ආත්මයක් කියලා දෙයක් නැති හිස් දෙයක් කියලා. එතකොට ආත්මයෙන් හෝ ආත්මේ පිළිබඳ වූවකින් හෝ බැලුවොත් එහෙම දෙයක් නෑ, මේක හිස් දෙයක්. අන්නේ හිස් ස්වභාවයේ දකින නුවණැත්තන්ට ශුන්්‍යත චේතෝ විමුක්තිලාභීන් කියලා කියන්නේ. ඒ ශුන්්‍යත චේතෝ විමුක්තිය. ඊට පස්සේ අනිමිත්ත චේතෝ විමුක්තිය ගැන මහා කොට්ටිත මහරහතන් වහන්සේ අහන්නේ මේ ශාසනයේ පැවිදි පින්වතුන් වහන්සේ රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ආදී නිමිති මෙනෙහි කරන්නේ නැතුව නිමිත්ත නැති චිත්ත සමාධියට ඇවිල්ලා වාසය කරනවා. රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ආදී නිමිති මෙනෙහි කරන්නේ නැති ඒ නිමිති නැති චිත්ත සමාධියකට ඇවිල්ලා වාසය කරනවා. අනිමිත්ත චිත්ත විමුක්තිය කියලා කියන්නේ අන්න ඒකට. මේ ධර්ම අදහසින් එකක්ද අකුරු වලින් විතරද වෙනස් වෙන්නේ කියලා අහුවාම රාගය පුද්ගලයාගේ ප්‍රමාණය අනුව විවිධාකාර වෙනවා. ද්වේෂය ප්‍රමාණ කරන ධර්මයක්, මෝහය ප්‍රමාණ කරන ධර්මයක්. රහත් භික්ෂුන් වහන්සේගේ ඒ රාගේ නැති වෙලා යනවා.
රහතන් වහන්සේලා සම්පූර්ණයෙන්ම රාගයේ දේශේ මොහේ උතුරලා අයින් කරලා දාලා තියෙන්නේ. අගින් කපපු තල්ගහක් වගේ නැවත දළුදාන් නැති තත්ත්වයට විනාශ කරලා තියෙන්නේ. නැවත හටගන්නේ නැහැ. අප්‍රමාණ චිත්ත විමුක්තිය යම් පමණ වෙනවද ඒ අතරින් අරහත් ඵල චිත්ත විමුක්තිය අග්‍ර එක බවට පත් වෙනවා. අප්‍රමාණ චිත්ත විමුක්තියෙන් අතර අරහත් ඵල චිත්ත විමුක්තිය තමයි උසස්ම එක වෙන්නේ. අරහත් ඵල චිත්ත විමුක්තිය රහතන් වහන්සේලාගේ කෙලෙසුන් නැසීමේ චිත්ත විමුක්තිය රාගයෙන් හිස්, ද්වේෂයෙන් හිස්, මෝහයෙන් හිස්. රාගේ නැහැ එතන, ද්වේෂේ නැහැ එතන, මෝහය නැහැ. එවත්නි රාගයේ සත්වයන් පීඩාවට පත් කරන පලිබෝධයක්, ද්වේෂයත් පලිබෝධයක්, මෝහයත් පලිබෝධයක්. රහතන් වහන්සේ රාගී නැති කරලා තියෙන්නේ. රාගයේ මුලින්ම උපුටලා අයින් කරලා විනාශ කරලා තියෙන්නේ. හරියට කරටිය කපලා අයින් කරපු තල් ගහක් වගේ කරලා තියෙන නැවත දළු දාන්නේ. නැවත හටගන්නේ නැති තත්ත්වයට පත් කරලා තියෙන්නේ. එවත්නි ආකින්චඤ්ඤ චිත්ත විමුක්තියත් ඔවුන තුළින් අරහත් ඵල චිත්ත විමුක්තියත් ගත්තහම ආකින්චඤ්ඤ චිත්ත විමුක්තියට වඩා අග්‍ර ප්‍රබලතම චිත්ත විමුක්තිය අරහත් ඵල චිත්ත විමුක්තිය. මොකද අරහත් ඵල චිත්ත විමුක්තිය රාගේ හිස්, ද්වේෂේ හිස්, මෝහේ හිස් විශිෂ්ට තත්ත්වයක තියෙන්නේ. රාගේ පෘථග්ජන පුද්ගලයා හඳුනගන්න ලකුණක්. පෘථග්ජනය හඳුනගන්න හොඳම ලකුණක් තමයි රාගය. ද්වේෂයත් පෘථග්ජන පුද්ගලයා හඳුනගන්න තියෙන හොඳම ලකුණක්. මෝහයත් පෘථග්ජන පුද්ගලයා හඳුනගන්න තියෙන හොඳම ලකුණක්. රහතන් වහන්සේ හඳුනගන්න තියෙන හොඳම ලකුණ තමයි රාගේ නැති කිරීම, ද්වේෂේ නැති කිරීම, මෝහේ නැති කිරීම, නැවත හටගන්නේ නැති තත්ත්වයට පත්වීම. මේ අනිමිත්ත චිත්ත විමුක්ති අතරින් උසස්ම දේ මොකද්ද කියලා බැලුවොත් අනිමිත්ත චිත්ත විමුක්තියද අරහත් ඵල චිත්ත විමුක්තියද කියලා බැලුවොත් අරහත් ඵල චිත්ත විමුක්තිය තමයි උසස්ම. ඒක අරහත් ඵල චිත්ත විමුක්තිය රාගේ නෑ, ද්වේෂේ නෑ, මෝහේ නැහැ. සරියුත් මහරහතන් වහන්සේ මේ විදිහට පින්වත්නි එදා මහා කොට්ටිත මහරහතන් වහන්සේ ඇසූ සියලු ප්‍රශ්න වලට පිළිතුරු ලබා දෙනවා. සත්පුරුෂ පින්වත්නි, තියෙන දේ තියෙන විදිහට දකින්න ඔබට හැකියාව තියෙන්න ඕනේ. ඔය ඇත්තෝ තියෙන දේ තියෙන විදිහට දකින්න ඕනේ. ඒවාට වැරදි අදහසක් ආරෝපණය කරන්න නැතිව. රූපේ කියන්නේ රූප කලාප විදිහට තියෙන කලාප ගොඩක් එකට මිශ්‍රව තියෙන ඒ විදිහට රූප කලාප මහා රාශියකින් පිරුණු ගොඩක්. ඒ රූප කලාප ගොඩකින් පිරුණු ඒ රූප ස්කන්ධය සත්වයේ පුද්ගලයේ ආත්මයක් මම කියලා කෙනෙක් විදිහට ගන්න බෑ. වේදනා සංඥා සංකාර විඥාන ගත්තහම ඒ වේදනා සංඥා සංකාර විඥානයොත් හේතුන් නිසා ඇති වුණු ගම්මම්ම නැතිව යන නැති වෙද්දිම ඇතිව නැතු යන පරම්පරාවක් විතරයි. ඒ වේදනා සංඥා සංකාරයන්ගෙනුත් සත්වයේ පුද්ගලයේ ආත්මයක් මම කියලා කෙනෙක් දෙයක් ගන්න පුළුවන් කමක් නැහැ. සත්වයෙක් කියලා කෙනෙක් දෙයක් නැහැ, පුද්ගලයෙක් කියලා කෙනෙක් දෙයක් නැහැ, ආත්මයක් කියලා කෙනෙක් දෙයක් නැහැ, මම කියලා කෙනෙක් දෙයක් නැහැ.
මෙතන තියෙන්නේ හේතුඵල ධර්මයන්ගේ ක්‍රියාකාරීත්වයක් වූ ධර්මතා ගොඩක් විතරයි. ඒ හේතුඵල ධර්මයන්ගේ ක්‍රියාකාරීත්වයක් වුණු ධර්මතා ගොඩ හටගන්නේ හේතුන්ගෙන් හටගත්ත ගමම්මම චිත්තස්සන 17කින් රූපේ නැතිව යනවා. මහ චිත්තස්සනයකකින් නාමේ නැතිව යනවා. නැති වෙද්දි මේවා පරම්පරා හින්දා හේතුන්ගෙන් නැවතත් හට ගන්නවා. අහපව නැති වෙනවා. අහපව හට ගන්නවා. අහපව නැති වෙනවා. අහපව හට ගන්නවා. මේ විදිහට ඇතුව නැතුව යන පරම්පරාවක් තමයි ඔය රූප වේදනා සංඥා සංකාර විඥාන කියලා කියන්නේ. ඔය රූප වේදනා සංඥා සංකාර විඥාන කියලා කියන්නේ මෙන්න මේ විදිහට හේතුඵල ධර්මයන්ගේ ක්‍රියාකාරීත්වයක් වූ ධර්මතා වැඩපිළිවෙලක්. හේතුඵල ධර්මයන්ගේ ක්‍රියාකාරීත්වයක් වුණු ධර්මතා වැඩපිළිවෙලක්. ඒවායේ පැවැත්මට රාගය, ද්වේෂය, මෝහය අත්‍යවශ්‍යයි. ඒ රාග දේශ මෝහාදී කෙලෙස් ධර්ම වලින් පිළිලා ඉන්න තාක් කාලයක් මේකේ පැවැත්ම වෙනවා. හැබැයි මේවායේ නැවැත්මට මේ රූප වේදනා සංඥා සංකාර විඥාන කියන හේතුඵල ධර්මයන්ගේ ක්‍රියාකාරීත්වයක් වූ ධර්මතා වැඩපිළිවෙලේ නැවැත්මට රාගය, ද්වේෂය, මෝහය නසන්න ඕනේ. රාගයෙන් හිස්සුනොත්, ද්වේෂයෙන් හිස්සුනොත්, මෝහයෙන් හිස්සුනොත් එතන පින්වත්නි තියෙන්නේ සසර පැවැත්මක්. සසර පැවැත්ම සඳන්නට බලපාන රාග, ද්වේෂ, මෝහ ආදිය නසමින් සසර පැවැත්ම නැවැත්මට අවශ්‍ය කටයුතු නොනැති ඇත්තෝ කරගත යුතු වෙනවා. මේ විදිහට සරියුත් මහරහතන් වහන්සේගෙන් මහා කොට්ටිත මහරහතන් වහන්සේ විවිධ මාතෘකා ඔස්සේ ප්‍රශ්න කරනවා. ඒ අහපු හැම ප්‍රශ්නයකටම පිළිතුරු ලබා දෙනවා. එහි අවසානයේදී නිරෝධ සමාපත්තිය සහ සියලු විමුක්තිකම ගැන ප්‍රශ්න කරනවා. ඒ විමුක්තිකම වල හැටි ගැන සරියුත් මහරහතන් වහන්සේ විස්තර කරලා දෙනවා. ඒ සඳහා යන්න තියෙන්නේ ඔය ඇත්තෝ ආර්ය අෂ්ටාංගික මාර්ග ක්‍රමයමයි පිළිපදින්නට ඕනේ. ආර්ය අෂ්ටාංගික මාර්ගයමයි මිනිස් ජීවිතේ අපත යන දෙන්නේ නැතුව මඟපල් ලබලා සසරින් ඉගොඩ වෙන්නටමයි අදිෂ්ඨාන සීදීව කටයුතු කරගන්නට ඕනේ. එහෙමනම් සත්පුරුෂ පින්වත්නි, ඔය තන්ට මේ විදිහට අද දවසේදී ශ්‍රවණය කරන්න හම්බුණා. අපි මහා කොට්ටිත මහරහතන් වහන්සේ සරියුත් මහරහතන් වහන්සේ සමග කරපු ධර්ම සාකච්ඡාව ඇතුළත් මහා වේදල්ල සූත්‍රයේ ධර්ම දේශනා මාලාව අදින් අවසන් වෙනවා. නැවතත් අපි ඊට පස්සේ අලුත් සූත්‍ර ධර්ම දේශනාවකින් තමයි ලබන සතියේ ඉඳන් මුණ ගැහෙන්නේ. මහා වේදල්ල සූත්‍රයෙන් ඔය ඇත්ත ධර්ම දේශනාව කොහොම 12ක් ශ්‍රවණය කළා. සම්මා දිට්ඨි සූත්‍රයෙන් ධර්ම දේශනා 16ක්, ඒ වගේම ගිරිමානන්ද සූත්‍රයෙන් 10ක්, ඔය ආදී විදිහට ධර්ම දේශනා විවිධ සූත්‍ර වලින් ශ්‍රවණය කරමින් ඇවිල්ලා මහා වේදල්ල සූත්‍රයනොත් ධර්ම දේශනා 12ක් ශ්‍රවණය කරන්නට යෙදුණා. සත්පුරුෂ පුණ්‍යවන්තෝ ඇත්තන්ට නොතේරෙන තිබුණා අහන්න පුළුවන්. එහෙමයි ස්වාමීන් වහන්සේ. එහෙමයි ස්වාමීන් වහන්සේ. ප්‍රශ්න තියනවාද ස්වාමීන් වහන්සේගෙන් දැන ගැනීමට ඔබලන් මේ අසයින්න කට්ටියගේ? කාලේක මහත්මයා එහෙමවත් ස්වාමීන් වහන්සේ නෑ, මම කට්ටියට මේ කිව්වේ දේශනාවට හුඟක් දුන්නාට ප්‍රශ්න තියනවාද කියලා ස්වාමීන් වහන්සේ. එහෙමයි ස්වාමීන් වහන්සේ. හොඳයි අපේ මහත්මයා, අදින් එතකොට දේශනා අවසන් වෙනවානේ මේ මහා වේදල්ල සූත්‍රයේ. ලබන සතියේ නම් ඔය යෝජනාවක් තියෙනවද? කැමති කොයි සූත්‍රයද? එහෙමයි අපි
කවුරු හරි තියනවා නම් ඒක අපිට ඉදිරිපත් කරන්න කැමැති සූත්‍රයක් තියෙනවා නම් ස්වාමීන් වහන්සේට ඒක දේශනාව පටන් ගන්න පුළුවන්. ඒකම එක්කෙනෙක් ස්වාමීන් වහන්සේ අත උස්සලා තියෙනවා. චන්දිමා ප්‍රශ්නය ඉදිරිපත් කරන්න. අවසරයි ස්වාමීන් වහන්සේ මේක සමවෙන්න මේක ඇත්තට මම මේ සූත්‍ර පොඩ්ඩක් කියවන්න ගත්තාම ආපු ප්‍රශ්නයක් මට දැන් ඔබ අපි ධර්මයේ සඳහන් වෙන අනාත්ම පිළිබඳ විග්‍රහයේ එක තැනක් තමා 62ක් මිත්‍යා දෘෂ්ටි ගැන කියන මිත්‍යා දිට්ඨි සූත්‍රයේදී ආත්මය ඇති මමම ආත්මය හැඳින ගනිමි කියන එකයි ආත්මය ඇති මමම අනාත්මය හැඳින ගනිමි කියන එකයි දෙකම මිත්‍යා දෘෂ්ටි විදිහට දක්වනවා. ඊට පස්සේ තව අවස්ථාවක සූත්‍ර දෙකක තුනක බමුණු ඇවිල්ලා ආත්මයක් ඇතද ආත්මයක් නැතද කියලා අහන ප්‍රශ්නෙට බුදුහාමුදුරුවෝ කොහෙලවත් පිළිතුරු දෙන්නේ නැහැ. එතකොට මේ සිද්ධි දෙක තියෙද්දි අපි අනාත්ම ගැන කියනවා. එතකොට මේ අපි කතා කරන අනාත්ම එතකොට බමුණු ඇවිල්ලා බුදුහාමුදුරන්ගෙන් අහපු අනාත්ම 62ක් මිත්‍යා දෘෂ්ටි වලට අදාළ කරලා තියෙන අනාත්ම මේ අපි කතා කරන්නේ දේවල් තුනක් ගැනද? ඔව් මහත්මයා. එතනදී ආත්මයක් කියලා එක්ක රූපේ හරි වේදනා සංඥා සංකාර විඥාන හරි මොනවා දෙයක් ස්ථීරව තියෙනවා කියන දෘෂ්ටියකනේ ඉන්නේ. එතකොට මොනවා හරි දෙයක් ස්ථීරව තියෙනවා කියන දෘෂ්ටියක හිටියොත් ආත්මයක් ඇත. ඒ මොනවත්ම නැහැ කියන දෘෂ්ටියක හිටියොත් ආත්මයක් නැත. එතකොට හැබැයි ඒ ආත්මයක් ඇත කියන හෝ ආත්මයක් නැත හෝ කියන දෘෂ්ටියට යන්නේ නැතුව මෙතන හේතුන්ගෙන් එක පරම්පරාවක් එක්කිටසනයක ආයු කාලයක් තියෙන වේදනා සංඥා සංකාර විඥාන පරම්පරාව. එතකොට මෙතන යම් ධර්මතාවල හේතුඵල ධර්මයාගේ ක්‍රියාකාරීත්වයක් තියෙනවානේ. එතකොට තියෙන එක නැහැ කියන්න බෑනේ. තියෙන එක නැහැ එතකොට තියෙන එක ආත්මයක් නෙමෙයි. ඒ ස්ථීර අනාත්ම කිව්වහම තමා වශයෙන් ගන්නට බැරි සත්‍ය පුද්ගලික ආත්මයක් මමයි කියලා ස්ථීර සාර වශයෙන් දෙයක් ගන්න නැති ස්වභාවයනේ. ඒක අනිත් එක වෙනස් වෙන්නේ කොහොමද හම්බුනේ? ඒක දැන් ඔය අනිත් කියපු අර්ථයෙන් වෙනස් වෙන්නේ කොහොමද එතකොට හම්බුනේ? මට ඒකයි මේ අතන තේරුම් ගන්න බැරි තියෙන්නේ. ආත්මයක් තියෙනවා කියලා කිව්වොත් එතන මොකක් හරි නොවෙනස් ස්ථීරව තියෙන දෙයක් තියෙන්න එපායි. එහෙම නේද? ඔව් හම්දුනේ මට තේරෙන විදිහට දැන් ආත්මයක් නැත කිව්වොත් ඒ කියන්නේ ආත්මයක් නැත කියන සහපදේට පොඩ්ඩක් උත්තර දෙන්නකෝ. මහත්මයා ආත්මයක් තියෙනවා කියලා කිව්වොත් ඒ මොනවා හරි දෙයක් ස්ථීරසාරව වෙනස් වෙන්නේ නැතුව තියෙන දෙයක් පෙන්වන්න ඕන නේද? එහෙමයි. එතකොට මව් කුසට පිළිසිඳ ගැනීමේ ඉඳලා ලී පාටට හැරෙන්නේ නැතුව තිබ්බ කලලේ ඉඳලා අද දක්වා කාලේ ගත්තොත් මහත්මයාට ස්ථීරව තිබුණු දෙයක් පෙන්වන්න තියෙනවද? රූපේ හෝ වේදනා සංඥා සංකාර විඥානයන්ගේ හෝ? එහෙම නෑ හම්දුනේ. නෑ. එතකොට අපේ මහත්මයා ආත්මයක් නෑ කියන තැනට ආවහම එතකොට නෑ කියන මට්ටම තුල ගත්තාම එතකොට ඇත්තටම මෙතන මොනවා හරි රූපවල පරම්පරාවක පැවැත්මක් නැද්ද? රූපවල පරම්පරාවල පැවැත්මක් තියෙනවා ඉතින්. ඔව්. එතකොට වේදනා සංඥා සංකාරවල මේ වගේ පරම්පරාවක් දකින්න නැද්ද? ඔව් තියෙනවා. එතකොට රූප හටගත්තේ කර්මයෙන්. ඒ වගේම මෞකුස තුලදී උණුසුමෙන් අදටත් ඒ උණුසුමෙන් සිතින් ආහාරවල ඕචාවෙන් ඔය විදිහට අපේ මහත්මා හේතුන්ගෙන් නේද?
එහෙම හැමදෙරනේ. ඒවයි ඊට පස්සේ එතකොට නියාම ධර්ම වල වේදනා සංඥා සංකාර විඥානිය ගත්තාමත් මොනව හෝ හේතුන්ගෙන් නේද? එහෙම. එතකොට එතන එහෙම පරම්පරාවක් පවතිනව නේද අපි මේ දක්වා මේ මොහොත දක්වා එහෙමයි. නෑ කියන අදහසට ගියොත් ඒ පරම්පරාව අපිට තේරුම් ගන්න පුළුවන්. ඒක නාම රූප ධර්ම ස්කන්ධ ධාතු ආයතේන්ද්‍රියන් දකින්න පුළුවන්කමද හම්බ වෙන්නේ බැරිකමද හම්බ වෙන්නේ නෑ කියන තැනට ගියොත්. ඒ කියන්නේ එහෙම එක දිගට පවතින දෙයක් නැහැ කියන එකද මෙතනින් අදහස් කරන්නේ? ඒ කියන්නේ මහත්මා අතන ආත්මයක් කියලා දෙයක් නැහැ. ඒ වගේම ආත්මය සත්‍ය පුද්ගලියෙක් මම කියලා කෙනෙක් නැහැ. ඒ කියන්නේ නියත දෙයක් ගන්න නැහැ කියන එකද කියන්නේ? ඔව් ඒ කියන්නේ ඇත කියන අදහසින් ගත්තොත් ආත්මය කියලා ස්ථිරව දෙයක් පෙන්වන්න නැහැ. නැත කියන අදහසින් ගත්තොත් අපිට පරම්පරාව මේ නාම රූප ධර්ම වල හේතුඵල ක්‍රියාකාරීත්වය පටිච්චසමුප්පාදයේ දකින්න බැරි වෙලා යනවා. නෑ පටිච්චසමුප්පාද ක්‍රියාවලියක් මේ තියෙන්නේ. පැහැදිලිද? පටිච්චසමුප්පාද ක්‍රියාවලියක් තියෙන්නේ. හරි. එතකොට ඒක නැහැ කියලා. එතකොට ඒක වෙනස් වෙන්නේ කොහොමද ආඳුරන්නේ? දැන් අතන 62ක් මිත්‍යා දෘෂ්ටි වල ආත්මයක් නැහැ කියන එකනේ. මෙහෙමයි. දෙසට මිත්‍යා දෘෂ්ටි වලදී මොනවා හරි පූර්වාන්ත කල්පිත දෘෂ්ටි අපරාන්ත කල්පිත දෘෂ්ටි මොනවා හරි දෘෂ්ටි අරගෙන එතන එක්කෝ නියත ශාස්ත්‍ර දෘෂ්ටි උච්චේත දෘෂ්ටි මොනවා හරි ආකාරයකට ඒ කට්ටිය යම් යම් මත වලින් පෙන්වන්නේ මොනවා හරි ස්ථිරසාරව දෙයක් තියෙනවා කියන අදහස හෝ නැහැ කියන අදහස හෝ මොකක් හරි එකක් නේ. එතකොට තියෙනවා කියන අදහසට ගාවොතින් ස්ථීරව තියෙන දේ අපිට හම්බ වෙන්න ඕනේ. ස්ථීරව තියෙන දේ අපිට හම්බ වෙන්නේ නැහැ. අපිට හම්බ වෙන්නේ පටිච්ච සමුප්පන්න ක්‍රියාවලියක් වුණු නාම රූප ස්කන්ධ ධාතු ආයතනාදී වැඩපිළිවෙලක්. එතකොට ස්ථීරවම දෙයක් නැහැ කියන මට්ටමට આવොත් අපිට හම්බ වෙන්න ඕනේ ඒ පටිච්ච සමුප්පන්න ක්‍රියාවලියක්වත් නැතිවන යම්කිසි හිස් ස්වභාවයක්. එහෙම දෙයක් හම්බ වෙන්නේ නැහැ. අපිට හම්බ වෙන්නේ ස්කන්ධ ධාතු ආයතන ඉන්ද්‍රියාදී පටිච්ච සමුප්පන්න ක්‍රියාවලියකින් යුක්ත හේතුඵල ධර්මයන්ගේ කතාවක්. ඒ කියන්නේ හම්බුනේ හේතුඵල සකස් හාමුදුරනේ මේ මම මේ තේරුම් ගත්තේ දිහාරිද කියලා ඔබ වහන්සේගෙන් අහන්න යන්නේ. එතකොට හේතුඵලයක් ඇතුව ඇති වෙච්ච දේ ඒ ඇති වෙච්ච වෙලාවට තියෙනවා. ඒ හේතුඵල නැති වුනහම ඒක නැති වෙනවම නෑ කියනවා. එතකොට තියෙන වෙලාවට තියෙනවා කියලා නෑ කියන නැති වෙලාවට නෑ කියනවා. ඒකද අපි මේ අදහස් කරන්නේ. නෑ මහත්. නියතව යමක් නෑ හරි නියතව යමක් තියෙනවා හරි කියලා අදහස ගන්න නෑ. ඒක නෙමෙයි අදහස් වෙන්නේ මහත්මයා. ඒ කියන්නේ මෙතන සියල්ලම ගන්න ඕනේ පරමාර්ථ විදිහට. ඒ කියන්නේ මෙතන තියෙන්නේ රූප හේතුන්ගෙන් ඇතිවන පරම්පරාවක්. වේදනා සංඥා සංකාර විඥානයෝ හේතුන්ගෙන් ඇතිවන පරම්පරාවක්. ඒක ස්ථීරව තියෙනවා කියලා අදහසක් ගත්තොත් ඒක වැරදි. මොකද මේ හේතුඵල ධර්මයන්ගේ ක්‍රියාවලියක් වුණු පරම්පරා හින්දා. එතකොට එහෙම එකක් නැහැ කියන අදහසින් ගත්තොත් ඒකත් වැරදි. මොකද එහෙම එකක් මෙතන තියෙනවා හේතුඵල ධර්මයන්ගේ ක්‍රියාකාරීත්වයක් වූ නාම රූප ධර්ම පරම්පරාවක්. පැහැදිලිද? හිතන්නේ පැහැදිලි මාදුරේ ගාපෝ ලියලා පොඩ්ඩක් තේරුම් ගන්නවා. අපි ධර්ම පන්තියට සහභාගී වෙන්න කාලිංග මහත්මයාට පැහැදිලිද? ස්වාමීනාංශ පැහැදිලි මට පැහැදිලි වෙච්ච ආකාරයට ස්වාමීනාංශ ඒ කියන්නේ අන්ත දෙකකට නොයෑම කියන එක නේද ස්වාමීනාංශ සරලවම කිව්වොත්. මෙතනදී අපිට ඇත හෝ නැත කියන අන්තයට නෙමෙයි මෙතන සිද්ධ වන වැඩපිළිවෙල පටිච්ච සමුප්පන්න ක්‍රියාවලිය දැකීමයි කල යුත්තේ. වෙන දේ මොකක්ද කියලා දකින්න ඕන. ප්‍රත්‍ය අනුව වෙනවයි කියන එකයි දකින්න ඕනේ නේ ස්වාමීනාංශ. ඔව් ඇත්තටම එහෙමනේ. හොඳටම මේ දැන් මේ වෙලාවේ බලන්න ඔය ඇත්තන්ගේ වයස අපි අනුමාන කරමු කවුද 40 50 60 කියලා.
එතකොට ඔබේ වයස්වල හැටියට දැන් ශරීරයේ තියෙන ඔහොම විදියට හිතන්නකෝ අවුරුදු 10ක් අඩු කරන්න ඊටත් අවුරුදු 10ක් අඩු කරන ඔබේ අවුරුදු 30 අතර 30 40 කාලේ ඔබේ 20 මේ 30 අතර කාලේ ඒ වගේම 10යි 20යි අතර කාලේ ඒ වගේම 1යි 10යි අතර කාලේ ඒ වගේම මව්කුස බිහිවීම 1යි අතර කාලේ මව්කුස තුල ඉන්නකොට මේ කලල රූපවල මාස 7 6 4 5 මේ 5 4 3 2 එක විදිහට ගිහිලා පළවෙනි මාස පළවෙනි සතියේ පළවෙනි දවසේ පළවෙනි පැයේ පළවෙනි විනාඩියේ පළවෙනි තත්පරේ ওই විදිහට කලින් භවයෙන් චුත වෙලා මෙතන මව්කුස පිළිසිඳ ගැනීමේදී පංච උපාදානස්කන්ධයෙන් පහළ වීම අතීතයේ පංච උපාදානස්කන්ධයේ පැවතීම මේ විදිහට පහළ වීම හැබැයි තිබුණ සංකාරයෝ නෙමෙයි මේ ආවේ තිබ්බ රූපේ නෙමෙයි මේ ආවේ හැබැයි තිබ්බ සිත් පරම්පරාවේම චුතිසිතෙන් පස්සේ ප්‍රතිසන්දි විඥානයක් ඒ විඥානෙත් වේදනා සංඥා සංකාරයක විපාක විඥානයක් ඒ වගේම රූපය කර්මජ විදියට ඒ වස්තු රූපේකම චිත හට ගන්න ඕනේ වස්තු රූප මේ 6 පහළ වීම ওই විදිහට මේ මෙතන මේ දැන් ඉන්න ඔබ මේ මට්ටමට හැදිලා වැඩලා තිබ්බට මේක මවලා නිර්මාණය කළ ස්ථීරව තිබ්බ නොවිනාශ තියෙන ස්ථීර සාර දෙයක් හෝ මේ එහෙම ස්ථීර ඇති දෙයක් හෝ මොනවත්ම නැති හිස් දෙයක් හෝ නෙමෙයි මෙතන තියෙන්නේ හේතුඵල ධර්මයන්ගේ ක්‍රියාකාරීත්වයක් පටිච්ච සමුප්පන්න ක්‍රියාවලියක් පැහැදිලිද පැහැදිලි ස්වාමීන් වහන්සේ මම හිතන්නේ මහත්තයා පැහැදිලි ඔය ස්වාමීන් වහන්සේ අපි කතා කරේ අනාත්ම සංඥාව ගැන නේද ස්වාමීන් වහන්සේ ඔව් මේ ආත්මයේ ඇත නැති කියන කාරණාවට අදාළ ඔව් ඒ කියන්නේ තොන ස්වාමීන් වහන්සේ මේ ශුන්්‍යතාවයද අපිව කතා කරේ මෙතන ශුන්‍යතාවයක් කිව්වොත් හිස්ම වෙන්නේ ඕනනේ ඉතින් ශුන්‍යතාවයේ නේද ස්වාමීන් වහන්සේ අනාත්මයි කියලා කියන්නේ අපි මේ සත්පුද්ගල භාවයන් නොමැතිකම කියන්නේම ශුන්‍යතාවය නේද එතකොට අපි කියමුකෝ මහායානිකයන් උගන්වන්නේ ශුන්‍යතාවාදයට ගිහිලා මෙතන සම්පූර්ණයෙන්ම අර අපි කතා කරන නාමහා විදර්ශනා ඥානයේ මේ තත්ත්වයට ශුන්‍යතාවයේ දැකීම නැතුව මහායානික ඉංගේ ශුන්‍යතාවයට යමුකෝ එතකොට මෙතන මේ වැඩපිළිවෙලක් පරම්පරාවක් ඊවට තියෙන ආයු කාලය එහෙමයි ස්වාමීන් වහන්සේ මහායානයට අනුව හරි ස්වාමීන් වහන්සේ අපන් කියන්නේ අපි මේ ධර්මයේ අභිධර්මයට අනුව නැත්නම් අභිධර්මයෙන් අපි අභිධර්මයට අනුව යනකොට අපිට හමු වෙන දේ නේ ස්වාමීන් වහන්සේ එතකොට අපේ ඇත්තම නිමිත්තක් නැතුව නිමිති නැහැයි කියන එකමනේ ගත්තේ ඒ කියන්නේ අපි ආයතන වලින් ගන්න නිමිති නැහැයි කියන එක නේද ස්වාමීන් වහන්සේ වෙන්නේ අනිත්‍ය ස්වභාවයක් ශුන්‍යතාවය කියන ප්‍රශ්නේ අපිට ආවේ දැන් ශුන්‍යතාවය කියන ප්‍රශ්නේදී ආවොත් ඔය ඇත්ත කියන්නේ හිතක් නැහැ කියලා ධර්මණු දැනීම කියන ධර්මතාවයක් නැහැ කියලාද නෑ ස්වාමීන් මම කියන්නේ ශුන්‍යතාවය කියන්නේ මේ රාග ද්වේෂ මෝහ නැහැ කියන එක නෙමෙයිද මොකද රහතන් වහන්සේට නැත්te රාග ද්වේෂ මෝහ ශුන්‍යත චේතෝ විමුක්තිය ගැන කතා කරන්නේ ශුන්‍යත චේතෝ විමුක්තිය නෙමෙයි මේ කියන්නේ දැන් මේ ඇහුවේ ශුන්‍යතා සියල්ල හිස්ත කියලානේ ඇහුවේ අර චේතෝ විමුක්තිය අවස්ථාවක්නේ නමුත් මෙතන කතා කරන්නේ සියල්ල හිස්ත කියලා ඇහුවොත් නෑ මෙතන මොනවත්ම නැතුව නෙමෙයි මෙතන තියෙනවා සිත චෛතසික ධර්ම ඒ කියන්නේ තව විදිහට කිව්වොත් රූපේ තියෙනවා වේදනා සංඥා සංකාර විඥානියෝ තියෙනවා මෙතන පංච උපාදානස්කන්ධයක් තියෙනවා. ඒ පංච උපාදානස්කන්ධයේ වරදවා අරන් තියෙන ආත්මේ සත්‍යය පුද්ගලයා විදිහට පංච උපාදානස්කන්ධයක් නැහැ කියන්නේ බෑ. පංච උපාදානස්කන්ධයක් මෙතන තියෙනවා. හැබැයි පංච උපාදානස්කන්ධ වැඩපිළිවෙල තුල මේ නිත්‍ය විදිහට තියෙන දෙයක් බැලුවොත් නිත්‍ය තියෙන විදිහට දෙයක් හම්බෙන්නේ ඒක හිස් අනිත්‍යයි. අපිට හම්බෙන්නේ අනිත්‍ය ධර්මතාවයක්. එතන ස්වාමීන් වහන්සේ පංච උපාදානස්කන්ධයකුත් නැහැ කියන මට්ටමට එන්න බෑ. විපරිණාමයට පත් වෙන හින්දා නේද ස්වාමීන් වහන්සේ අනාත්ම තත්ත්වය ඇති වෙන්නේ විපරිණාමයෙන් හින්දා නේද? උදයක් අනිත්‍ය නම් අනිත්‍යදී දුක් නම් ඒ අනිත්‍යදී වෙනස් තත්ත්වයට ඒ කියන්නේ විපරිණාමයට පත් වෙන හින්දා දුක් වෙනවානේ. එතකොට ඒ දී ඇවිල්ලා රූප වේදනා සංඥා සංකාර විඥාන රූප වේදනා සංඥා සංකාර විඥානියෝනේ විපරිණාමයට පත් වෙන හින්දා දුක් වෙන්නේ. එතකොට අනිත්‍ය වෙන
දුක් වන ඒ රූප වේදනා සංඥා සංකාර විඥානයන්ගේ සත්‍යයේ පුද්ගලයේ ආත්මයක් මම කියලා ස්ථීර සාරව තමා විදිහට දෙයක් ගන්න බැලුවොත් එහෙම දෙයක් හම්බෙන්නේ පැහැදිලිද? එහෙමයි. හාමුදුරනේ අනේ සමාවෙන්න මේ මට මේ ප්‍රශ්න කීපයක්ම තියෙනවා මම එතන සාකච්ඡාවට සම්බන්ධ වුණේ මේ ඒ දැන් ඔබ වහන්සේ කියපු මොකද අනිත්‍ය නිසා දුකයි කියන කාරණාව හාමුදුරනේ දැන් මට එතන චූටි ප්‍රශ්නයක් තියෙනවා දැන් අනිත්‍ය වීම කියන එක අනිත්‍ය වීම නිසා නෙමෙයිද අපිට පෘථග්ජන භාවයේ ඉක්මෝලා සෝවාන් තත්වයට පත් වෙන්න පුළුවන්. එතකොට සෝවාන් ඵලය දුකක් වෙන්නේ නැහැ නේ හාමුදුරනේ. ඒ වගේම දැන් සතර අපාය නිත්‍ය දැන් අනිත්‍ය වුණොත් නිත්‍ය නම් සැප වෙන්න ඉපෑ අනිත්‍ය වුණොත් දුක නම් නිත්‍ය නම් සැප වෙන්න ඕනේ. එතකොට සතර අපාය අනිත්‍ය වීම නිසා තමයි සතර අපායෙන් මිදලා අපි වෙන තැනකට යන්නේ. එතකොට ඒක දුකක් වෙන්නේ ඇයි? කොහොමද? එහෙම නැත්නම් සතර අපාය නිත්‍ය වුණොත් ඒක සැපක් වෙන්නේ කොහොමද? එතන පොඩි පරස්පර ස්වභාවයක් තියෙනවා වගේ මට නිකන් හිතෙනවා මේ පරස්පර කමක් නැහැ. කිසිම ආකාරයක පරස්පර කමක් නැහැ. මොකද සමහර කට්ටිය ඕක කියලා දුන්නු විදිහේ පරස්පර කමයි මෙතන තියෙන්නේ. ඒ කියන්නේ ඕක ওই විදිහට දැකීමේ වරදයි තියෙන. ඕක කොහොම නෙමෙයි දකින්න ඕන. මොකද මෙතන දුක විදිහට දකින්න ඕනේ පංච උපාදානස්කන්ධය. ගන්නකෝ ධම්සප්ප පැවතුම් සූත්‍රයේ මේ ජාතිපි දුක්ඛ ජරාපි දුක්ඛ කීන්තන අන්තිමට එන පංච උපාදානස්කන්ධ දුක්ඛ කියලා නේද එන්නේ. එතකොට දුක්ඛ සත්‍ය කියන එකට තවත් නමක් තමයි පංච උපාදානස්කන්ධ. ඒක මුළු මහත් පංච උපාදානස්කන්ධයටම ජාති ජරා ව්‍යාධි ශෝක පරිදේව දුක්ඛ දෝමනස උපායාස අපිය සංපයෝග පිය විපයෝග ඉච්ඡා විඝාත මේ ආදී ඔය ඔක්කොම දුක් වලට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඒක වෙන්නේ පංච උපාදානස්කන්ධයට. එතකොට දුක්ඛ සත්‍ය වෙන්නේ පංච උපාදානස්කන්ධය. පංච උපාදානස්කන්ධය තමයි දුක්ඛ සත්‍ය වෙන්නේ. දුක්ඛ සත්‍ය වෙන ඒ රූප වේදනා සංඥා සංකාර විඥාන උපාදානස්කන්ධ කියන ඒ පංච උපාදානස්කන්ධේ හට ගන්නවන හේතු තමයි සමුදය ධර්මය වෙන්නේ. එතකොට සෝහන් මාර්ගයේ දුකක් කිව්ව සෝහන් මාර්ගයේ දුකක් කියලා තැනක් කොහෙවත් හම්බ වෙන්නේ නැහැ. සෝහන් මාර්ගයටපත් වෙනවා කියන්නේ පළමු වාට නිවන් දැකීම. නැත්නම් මේ පංච උපාදානස්කන්ධයේ සතර අපා ගත කරන සිස්වභාවයේ අවස්ථා පහක් නැති කළ සංයෝජන ධර්ම නැති කළ දුක්ඛතාන්දරේ පංච උපාදානස්කන්ධ දුක් වැඩ පිළිවෙලේ යම් දුක් ප්‍රමාණයක් නැති කළා දානවා. සකදාගාමී වෙද්දී තවත් දුක් ප්‍රමාණයක් නැති කරනවා. අනාගාමී වෙද්දී පංච උපාදානස්කන්ධය කියන මේ දුක්ඛ වැඩපිළිවෙලේ තව විශාල ප්‍රමාණයක් නැති කළා දානවා. රහත් වෙනකොට සම්පූර්ණයෙන්ම පංච උපාදානස්කන්ධය කියන මේ සංස්කාරික සංස්කාර ධර්මයන්ගේ අනාගත හේතුන්ගේ සැකසීමක් නැති කළා දානවා. ඔව් හම්දුනේ දැන් එතන දැන් ප්‍රශ්නේ උනේ අනිත්‍ය වීම කියන ධර්මතාවය නේද දුකයි කියලා අපි දැන් කියන්නේ. එතකොට මම මේ කල්පනා කරේ එතකොට පෘථග්ජන භාවයේ ඉක්මවලා අපි මාර්ගඵලයක් ලබනවා කියන එක අනිත්‍ය ස්වභාවය කියන ධර්මතාවය නිසායි වෙන්නේ. එතකොට ඒක දුකක් වෙන්නේ කොහොමද එතෙන්ද කියලා. ධර්මතාවයේ දුකයි කියලා කියන්නේ නැහැ. දුකයි කියලා කියන්නේ පංච උපාදානස්කන්ධය කියන ධර්මතාවය. අනිත්‍ය කියන ධර්මතාවයේ දුක නැහැ. දුක කියලා නෙමෙයි කියන්නේ. දුකයි කියලා කියන්නේ පංච උපාදානස්කන්ධය. එතකොට පංච උපාදානස්කන්ධය එතකොට හේතුන්ගෙන් ඇති වෙලා නැතිව යනවා. ඔය ඇතිව නැතුව යන ස්වභාවයේ නිත්‍ය නොවී තියෙන ස්වභාවයේ ස්ථිර නැති ස්වභාවයේ අනිත්‍ය ස්වභාවය තමයි අනිත්‍යයි කියලා සිංහලෙන් නැත්නම් පාලියෙන් අනිච්ච කියලා කියන්නේ. එතකොට අනිත්‍ය හෝ අනිච්ච. එතකොට පාලියෙන් හෝ සිංහලෙන් සමානවතර වංශයේ කියපු එක පොඩ්ඩක් කියනනම් මේක කියලා ඉවර කරන්න දෙන්න වෙනවා. එතකොට දුක කියන එක හොන්ටටම හිතට ගන්න. දුක කියන්නේ පංච උපාදානස්කන්ධයට. එතකොට පංච උපාදානස්කන්ධයට දුක්ඛ සත්‍ය කියලා කියන්නේ
පංච උපාදානස්කන්ධය තමයි හේතුන්ගෙන් ඇතිව නැතුව යන්නේ. පංච උපාදානස්කන්ධයේ එක ලක්ෂණයක් තමයි ඔය හේතුන්ගෙන් ඇතිව නැතුව යන අනිත්‍ය ස්වභාවයේ තව ලක්ෂණයක් තමයි ඒ හේතුන්ගෙන් ඇතිව නැතුව යෑමේ නිතරම විපරිණාමයට පීඩාවට පත්වන ස්වභාවය කියන දුක්ඛ ලක්ෂණය. ඒතකොට පංච උපාදානස්කන්ධය නිතරම ඇතිව නැතුව යෑමේ පීඩාවට පත් වෙනකොට ඒක සැප ධර්මයක් නෙමෙයි, ඒක දුක්ඛ ධර්මයක් වෙනවා. එතකොට ඒ පංච උපාදානස්කන්ධයේ කියන දුක්ඛ සත්‍යයේ තියෙන දුක්ඛ ලක්ෂණයක් තමයි ඔය අනිත්‍ය දුක්ඛ කියන එකේ දුක්ඛ ලක්ෂණය. ඊට පස්සේ දෙයක් අනිත්‍ය නම් දැන් අපි මේ හරිම සරලයි, හරිම ලේසියි කියන කාරණාව. ඒ කියන්නේ මේ කියන කාරණාව හොඳටම පැහැදිලි, හරිම සරල, හරිම ලේසි දෙයක් මහත්මයා. මොකද දුක්ඛ සත්‍ය කියන එක දැනගන්නකො මහත්මයා. දුක්ඛ සත්‍ය දැනගන්නකො. ඒ කියන්නේ මෙතන දුක්ඛ සත්‍ය කියන්නේ පංච උපාදානස්කන්ධයටම නමක්. එතකොට පංච උපාදානස්කන්ධය කිව්වහම රූප වේදනා සංඥා සංකාර විඥාන කියන මේ පංච උපාදානස්කන්ධයට නමක්. එතකොට මේ පංච උපාදානස්කන්ධයේ තියෙනවා ලක්ෂණ තුනක්. එකක් අනිත්‍ය, අනික දුක්ඛ, අනික අනාත්ම. එතකොට අනිත්‍ය, දුක්ඛ, අනාත්ම කියන ලක්ෂණ තුනක් තියෙනවා. එතකොට ඒ අනිත්‍ය කියලා කියන්නේ පංච උපාදානස්කන්ධයේ හේතුන්ගෙන් ඇති වෙලා ඇති වුණු ගමම්ම නැවත නැතිව යනකොටම නැවත ආපහු ඇති වෙමින් ඇතිව නැතිව යමින් පවතින පරම්පරාවක් හින්දා තමයි අනිත්‍ය කියන්නේ. ඒක නිට්ටය නැති නිසා, ස්ථිර නැති හින්දා මේක පරම්පරාවක්. රූපයේ චිත්තස්සන 17යි, වේදනා සංඥා සංකාරියෝ තියෙන්නේ එක චිත්තක්ෂණයයි. විඥානයයි. එතකොට ඇතිව නැතුව යෑමෙන් නිතරම මේ ඇතිව නැතුව යෑමට පෙළෙන හින්දා, ඇතිව නැතුව යෑමෙන් පීඩාවට පත්වන හින්දා, ඇතිව නැතුව යමින් තියෙන ධර්මයක් අපිට සැපයි කියන්න බෑනේ. එහෙනම් ඇතිව නැතුව යන්නේ නැති නිත්‍ය මේ අනිත්‍ය නැති නිත්‍ය දෙයක් නම් සැපයි කියන්න පුළුවන්. නිත්‍ය නොවන නිතරම පීඩාවට පත්වන විපරිණාමයට පත්වන දෙයක් තුළ අපිට හම්බ වෙන්නේ දුක්ඛ ලක්ෂණයක්නේ. එතකොට පංච ඔබ වහන්සේ කියන කතාව දැන් මේ දුක්ඛ ලක්ෂණය කියන එක දෙකක් මිසක් එකක් නෙමෙයි. අහමුදුනේ දැන් මට හිතෙනවා ඔබ වහන්සේ කතා කරේ කාරණා දෙකක් ගැන. දැන් පංච උපාදානස්කන්ධය දුකයි කියන එක හරි. ඒකේ කිසිම ප්‍රශ්නයක් නැහැ අහමුදුනේ. දැන් ඒකට ඒකේ තියෙන ලක්ෂණ තුනක් තමයි අනිත්‍ය වීම, දුක වීම සහ අනාත්ම වීම. දැන් බුදුහාමුදුරෝ සූත්‍ර ගොඩක කවුරු හරි හම්බුනහම අහන්නේ මහාන ඔබේ ඇස නිච්චද අනිච්චද? අනිච්ච නම් සැපද දුකද? එහෙම ප්‍රශ්න අහන්නේ. එතකොට මට තේරලා තියෙන විදිහට ඒ කියන්නේ අනිත්‍ය වීම නිසා තමයි දුක වෙන්නේ, දුක වීම නිසා තමයි අනාත්ම වෙන්නේ. එහෙම ප්‍රශ්න කිරීමක් වගේ මේ පෙළ ගැස්වීම තුල පේන්න තියෙනවා. ඉතින් ඒක මම අහුවේ. තමයි. එතකොට මෙච්චර වෙලා කිව්වේ මේ දැන් ඇස ගැන ඇහුවත් දැන් රූපං නිච්ඡං මේ රූපේ නිත්‍යද අනිත්‍යද කියලා අහනවානේ. එහෙම. නිච්ඡං වා රූපං නිච්ඡං වා අනිච්ඡං චාති කියලා අනිච්ඡං බන්ති කියලා උත්තර දෙනවානේ. රූපේ නිත්‍යද අනිත්‍යද කියලා අහුවාම අනිත්‍ය කියලා උත්තර දෙනවා. ඒතකොට යමක් අනිත්‍ය නම් ඒක සැපද දුකද කියලා අහනවානේ. එතකොට ඒක දුක්ඛම් බන්තිය කියනවානේ. එතකොට යමක් අනිත්‍ය නම් දුක් නම් ඒකේ මේ ආත්මය මම සත්‍යය ගන්න පුළුවන් දෙයක් තියෙනවද කියලා අහනවානේ. එහෙම. එතකොට එහෙම එකක් නැති හින්දා ඒක අනාත්මයි කියලා උත්තර දෙනවානේ. හරි හම්බුනේ. දැන් ඒ කාරණාව තමයි මම කියන්නේ. ඒකට අනිත්‍ය නම් දුකයි කියලා කියපු එක අනිත්‍ය යමක් තියෙනවා නම් ඒක සැපද දුකද කියලා අහපු එක දුකයි කියන. ඒකට බුදුහාමුදුරෝ ඒ කියපු කාරණාවමයි මම අහන්නේ. ඒකට පෘථග්ජන භාවයේ ඉක්මෝලා අපිට සෝවාන් වෙන්න. සෝවාන් භාවයේ ඉක්මෝලා සකු르දාගාමි වෙන්න. මේ මාර්ගඵල හතර නිත්‍ය දේවල් නේ ආමුදුනේ. ඒව නැති වෙන දේවල් නෙමෙයි. ඒතකොට නිත්‍ය දේවල් ලබා ගන්න පුළුවන් වීම තියෙන්නේ මේ ධර්මතාවල අනිත්‍යතාවය හන්දා. සම්පූර්ණ වැරදීනේ. සම්පූර්ණ වැරදීනේ. ඒ කියන්නේ දැන් මං අර මේ දැන් සැහැණ වෙලාවක් කරා මහත්මයාට මේ පැහැදිලි කරලා දුන්නු පංච උපාදානස්කන්ධයක දැන් මහත්මයා නිරවුල් මට්ටමක යම් විදිහකට අදහසක් ඇවිල්ලා තියෙනවා. හැබැයි සෝවාන් මාර්ගයේ නිත්‍ය නම් එහෙමයි.
සකදාගාමී මාර්ගය, අනාගාමී මාර්ගය, අරහත් මාර්ගය නිත්‍ය නම් ඒ නිත්‍ය පුද්ගලයෝ කොහොමද සදාකාලේ ඉන්නේ කොහෙද ඉන්නේ? පුද්ගලයෙක් සම්බන්ධ කතාවක් නෙමෙයි හාමුදුරනේ. ඒ ඵලය නිත්‍යයිනේ. එතකොට ඵලය ආපහු සෝවාන් අනිත්‍යයි. මාර්ගයේ නිත්‍ය නම් ඒ නිත්‍ය වෙන මාර්ගය මොන වගේ එකක්ද? එතකොට මාර්ගඵල හතර නිත්‍ය දේවල් නෙමෙයිද හාමුදුරනේ? මාර්ගඵල හතරින් කෙරෙන්නේ ක්‍රියාවන් විතරයි මහත්මයා. මාර්ග හතරින් කෙරෙන්නේ. ඒ කියන්නේ අපේ හරි. පින්වන්ත මහත්මයා සෝහන් මාර්ගයෙන් කෙරෙන්නේ ඊ අයගේ චිත්ත සන්තතිවල තියෙන අකුසල් සිත් වලින් සිත් පහක් නසනවා. සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස සංයෝජනත් නසනවා. තව අපාගාමී ශක්තිය තියෙන අකුසල ධර්මත් නසනවා. ඒක හරියට අකුණක් වැදුනා වගේ. එක సంతානයක තියෙන ඒ අකුසල ධර්මයෝ නසල දැම්මට පස්සේ එයා ඒ අකුසල ධර්ම ඒ මාර්ග හිතින් නැසුවාට පස්සේ අහපව මාර්ග හිතක් එයාට දිගටම නෑ. එක මාර්ග හිතයි හම්බ වෙන්නේ. ඒ මාර්ග හිතෙන් කෙලෙසුන් නැසුවා. චිත්තක්ෂණේ විතරයි. ඊට පස්සේ නැති වුණු ධර්ම ටික එයාගේ චිත්තසංතතිය තුල තවදුරටත් නැහැ. සෝවහන් මාර්ගයේ නිත්‍ය එකක් නෙමෙයි. ඒක අන්න ඒ කාරණාව මම අහන්නේ හාමුදුරනේ. එතකොට නැති වෙච්ච ධර්ම ආයේ ඇති වෙන්නේ නැහැනේ. එතකොට ඒ නිත්‍ය වශයෙන් නැති වුණා. ඒ කාරණාව එතකොට කොහොමද දන්නේ අපි? ඉතින් මහත්මයා නැති කරපු ධර්ම ටික නැති කළාට සෝහන් මාර්ග හිත අහපව එයාගේ ජීවිත කාලෙටම හම්බ වෙනවද රහත් වුණත්? එහෙම හරි. එතකොට රහත් හිතත් එහෙමම හාමුදුරනේ? රහත් අරහත් මාර්ග හිතින් සහමුලින්ම කෙලෙසුන් නැසුවට පස්සේ ඒ මාර්ග හිත අහපව හම්බ වෙනවද මහත්මයා කවදාවත් ඒ කෙනාට? ඵලහිත ලැබෙනවා විපාක හිත. මාර්ග හිත හම්බ වෙන්නේ නැහැ. මාර්ග හිත එක්කෙනෙක්ට හම්බ වෙනවා නම් හම්බ වෙන්නේ එතකොට අපි ඵලහිත ගත්තොත් සමාවෙන්න හාමුදුරනේ. එතකොට මේ ඵලහිත අපි ගත්තොත් ඵලහිත තියෙනවනේ නේද? ඵලසිත තියෙනවද කියලා ඇහුවොත් මහත්මයා ඵලසිත එකක් විදිහට ගන්න එපා. ඵලසිතුත් පරම්පරාවක්. එතකොට සෝවහන් ඵලහිත ගත්තාම ඒකත් ස්ථීරවම නිත්‍ය විදිහටම එකක් විදිහට තියෙනවා කියන අදහස් දෙන්න එපා. එහෙම නිත්‍ය ඵලහිතක් නැහැ. මොකද ඒ කෙනාට කැමති තාක් ඵලසිත වලට සමවදින්න පුළුවන්. මම හිතන්නේ මට යාන්තම් අයිඩියා එකක් හාමුදුරනේ ගැන. මාර්ග හිතයි මාර්ග හිත එකයි හම්බ වෙන්නේ. හැබැයි ඵලසිතුත් එකයි. ඒ ඵලසිත එක වගේ ඵලසිත වලට යාට කැමති තාක් කාලයක් සමවදින්න පුළුවන්. මේ එකම ඵලහිතක් නෙමෙයි. එහෙමයි හාමුදුරනේ. මට ඇත්තට මේක උනේ මම එක සූත්‍රයක මට ඒක සූත්‍රේ නම් මතක නැහැ. එතන තියෙනවා දැන් තල 32ේම නිච්ච දෙයක් නැහැ. නමුත් නිච්ච දෙයක්කට තියෙන්නේ අර මේ ඵල හතරයි නිවනයි විතරයි කියලා වෙලා. ඒක මම කොහේ හරි ඒක කියවලා තියෙන. ඒක නිසා හඳුනන්නේ මේ පිළිබඳව. නෑ නිත්‍ය දෙයකට එහෙම දෙයක් තියෙනවා මට යොමු කරන්න. මන්නම් මේ දෙවසින් දැනගත්තේ අපේ මහත්මයාට කාගේ හරි කෙනකින් වැරදි අදහසක් ආවත්නා වගේ. අමතර මහිතින් බණ පොඩ්ඩක් අහනවා මේ මොකම ඒ අහන බණවලදී පරිස්සම් වෙන්න. මොකද ඒ අහන බණවලදී මහත්යා පොඩ්ඩක් වැරදි තැනකට යොමු වෙලා තියෙනවා. ඒක එක්තරා සුබ දෙයක් නෙමෙයි දෘෂ්ටිගත වුණොත්. හොඳම දේ අභිධර්ම ඉගෙන ගමුකෝ. එහෙමයි සර්. අභිධර්ම ඉගෙන ගන්න. එතකොට ගැටලු විසඳෙනවා. එහෙම නේද? එහෙමයි සර්. අනිත් එක සර් ඔතන මේ ඇත්තටම තියාර දුක අනිත්‍ය යමක් අනිත්‍යයි නේද දුකයි කියනකොටත් වඩා සවන ඒ කියන එකත් එක්කම අපි ඒකේ දුක්ඛ ලක්ෂණ ටිකත් හදා ගන්න ඕනේ සංකතයි පීලනයි සංතාපයි විපරිණාමයි කියන ලක්ෂණ තියනවාද කියන එක තමයි විධාන වශයෙන්ම දුක බවට පත් වෙන්නේ නේ ස්වනහංශ. දුක්ඛ සත්‍ය පීලනත් සංකතට සංතාපට විපරිණාමට කියලා තියෙනවා ලක්ෂණ හතරක්. එතකොට ඒව ගැන තව ඉතින් විස්තර කරන්න ඕන. දැන් අපි මහත්මයාට වෙලා තියෙන්නේ අර අහපු ධර්ම දේශනාවල කියවුණු වැරදි කරුණුත් එක්ක යම් කිසි එක්තරා දෘෂ්ටිගත වීමක් කියලා තියෙනවා. නමුත් මම හිතන්නේ අපි මේ කාලේ ගත හින්දා යම් තාක් දුරකට දැන් ඉන්න අදහසට වඩා තව මොකක් හරි ඇති හොයන්න ඕන කියන අදහස හරි එන්නේ නැති. එහෙමයි.
අපි කියමු ස්වාමීන් වහන්සේ ඉදිරියට ප්‍රශ්නයක් ආවොත් ප්‍රශ්නය ආවොත් එන පාර ඇවිල්ලා ස්වාමීන් වහන්සේගෙන් ආපු අහලා ඒක දැනගන්න කියලා නේද ස්වාමීන් වහන්සේ? ඔව් මහත්මයා ඕන දෙයක් රතන ස්වාමීන් වහන්සේත් එක්ක කතා කරන්න පුළුවන් අහන්න. හරි එහෙනම් අදට ප්‍රමාණවත් නේද අපි කාලේ? ඔහොමයි ස්වාමීන් වහන්සේ ගොඩක් වෙලා අද අපි කරා බොහොම පින් ස්වාමීන් වහන්සේ මේ උළු ප්‍රශ්නයක් නිරාකරණය කරන්න බැරුණා පුරාන් වුණා මහත්මයාට. තවත් ඉදිරියට තියෙනවා නම් අපිට මේ මහත්මයාට ආරාධනා කරන්න පුළුවන්. අදත් ඔබ වහන්සේ අපිට බොහෝ වටිනා ධර්මපරයාය දේශනා කළේ ස්වාමීන් වහන්සේ. ඔබ වහන්සේට බොහෝ කුසලත් වේවා. අප ගැන බොහෝ අනුකම්පාවෙන් ධර්මයෙන් සහ අර්ථයෙන් ධර්මයේ දේශනා කර සසර දුකින් නිවනට දොරටු ඇර දෙන ඔබ වහන්සේට අජරාමර නිවන් සුවය අපි සියලු දෙනා විසින් ඔබ වහන්සේට ප්‍රාර්ථනා කරනවා ස්වාමීන් වහන්සේ. බොහොම පින් සිද්ධ වෙනවා. සත්පුරුෂ පින්වත්නි මෙතෙක් කියලා රැස් කරගත්ත පුණ්‍ය ධර්මයෝ ඔබ නමින් මියගිය නෑදෑයන්ට හොඳයි. මියගිය ඥාතීන්ට පින් අනුමෝදන් කරන්න. ඉදම් මේ ඥාතීනං හෝතු ධම්මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ධම්මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ධම්මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. දෙවියන්ට මේ පින් අනුමෝදන් කරන්න ආකාශට්ටාච ආකාශට්ටාච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිत्वा චිරං රක්ඛන්තු ශාසනං ආකාශට්ටාච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිत्वा චිරං රක්ඛන්තු දේශනං ආකාශට්ටාච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිत्वा චිරං රක්ඛන්තු මම් පරන්ති. නිවනම අරමුණු කරන්න. ඉදන් මේ පුඤ්ඤං ඉදම් මේ පුඤ්ඤං ආසවක්ඛයා වහන් හෝතු ආසවක්ඛයා වහං හෝතු මේ පින මේ පින නිවන් අවබෝධ වීම පිණිසම නිවන් අවබෝධ වීම පිණිසම හේතු වේවා. හේතු වේවා. මේ කුසලයේ බලයෙන් මේ කුසලයේ බලයෙන් නිවන් දකිනාතුරුම නිවන් දකිනාතුරුම පස්පව් දස අකුසල් කරන පස්පව් දස අකුසල් කරන බාලයින්ගේද බාලයින්ගේද අසත්පුරිසයින්ගේද අසත්පුරුෂයින්ගේද පාප මිත්‍රයින්ගේද පාප මිත්‍රයින්ගේද ආශ්‍රය නොලැබේවා. ආශ්‍රය නොලැබේවා. දානාදී පින්කම් කරන සීලාදී අනන්ත ගුණ පුරන අනන්ත ගුණ පුරන විදර්ශනාදී භාවනා වඩන පුරිසයින්ගේද සත්පුරුෂයින්ගේද කල්යාණ මිත්‍රයින්ගේද කල්යාණ මිත්‍රයින්ගේද බුද්ධාදී ආර්ය මහෝත්තමයින්ගේද ආර්ය මහෝත්තමයින්ගේද ආශ්‍රයම ලැබේවා. ආශ්‍රයම ලැබේවා. පින්වත්නි පින්වන්ත ඔබටයි අපි මේ ආශිර්වාද කරන ලබන්නේ. පින්වත් ඕස්ට්‍රේලියාවේ පදිංචි මේ පින්බර වැඩසටහන අඛණ්ඩව සංවිධානය කරන අපේ විශ්‍රාමලත් උදහමුදා කරන කාලින් ගුණරත්න පින්වන්ත මහත්මාණන්, ඉදයාපර මහත්මිය, සමන්ති ගුණරත්න මහත්මියට, ඒ වගේම විවිධ රටවල් සිටින සත්පුරුෂ පින්වන්ත ඔබට, ඔබේ ආදරණීය දූතරු මුණුපුරු මිනිපිරි හැමට ඔබ හැම දිනාට තුනුරුවන්ගේ සාරණින් නිදුක් නිරෝගී දීර්ඝායුෂ ලැබේවා. අභිවාදන සීලිස්ස නිච්ඡං වද්දාපචායිනෝ චත්තාරෝ ධම්මා වට්ටන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවචේ අතෝ නිබ්බාන සම්පatti මිනාති සමිච්ඡතු. සාදු සාදු සාදු. සීලවන්තං ගුණවන්තං පුඤ්ඤක්ඛෙත්තං අනුත්තරං දුර්ලභේන මයා ලද්දං පස්සිතුං වන්දිතුං වරං සාරිපුත්තාදි තේරාණං ආගතං පටිපාටියා සද්දා සීල දයාවා සංබුද්ධ පුත්තං නමාමහං. සුපතිව තිරුවන් සරණයි. ඕකාස වන්දාමි බන්තේ මයා කතම් පුඤ්ඤං සාමිනා අනුමෝදිතබ්බා
සාමිනා කතම් පුඤ්ඤම් මය්යන් දාතබ්බං සාදු සාදු අනුමෝදාමි. ඕකාස ద్వාරත්තේන කතං සබ්බං අච්චයන් කමත මේ බන්තේ ඕකාස කමාමි බන්තේ සාදුකමම් කමිතප්පා ဒုတိယံ පි ඕකාස කමාමි බන්තේ සාදුකමම් කමිතප්පා තතියම් පි ඕකාස කමාමි බන්තේ. සාදුකමම් මි කමිතප්පා. අවසරයි ස්වාමින් වහන්සේ. තෙරුවන් සරණයි පින්වත් සියලු දෙනාටම සදා වන්දනීය පූජනීය නම කියන්න අවසරයි අතිපූජනීය තපෝවනී රත්න ස්වාමින් වහන්සේට අපගේ নমස්කාරය වේවා. අප කෙරෙහි මහත් වූ අනුකම්පාවෙන් සහිතාමත් කරුණාවෙන් මෙම ගැඹුරු දහම් කරුණු අප සියලු දෙනාටම වැටහෙන පරිදි සරලව දේශනා කරන ඔබ වහන්සේට පාදාභි වන්දනා කර පුණ්‍යානුමෝදනා කරමි. මෙම උතුම් ශාසනික මෙහෙවර চিරාත් කාලයක් පහසුවෙන් කරගෙන යාමට ඔබ වහන්සේට අවශ්‍ය නිදුක් නිරෝගී කායික මානසික සුවපත් භාවය ලැබේවයි අප සියලු දෙනා වෙනුවෙන් ප්‍රාර්ථනා කරමු. තවද ඔබ වහන්සේට ප්‍රාර්ථනීය බෝධියකින් උතුම් නිර්වාණ අවබෝධය ලැබීමට මෙම ධර්ම දානමය මහා කුසලයේ හේතු වාසනා වේවා. තවද ඔබ වහන්සේව මෙලවට බිහි කර ශාසනයට දායාද කළ ආදරණීය දෙමාපියන් වහන්සේලාට සහ ඔබ වහන්සේගේ ගුරු දේවෝත්තමයන්න් වහන්සේලාටත් මෙම ධර්ම දානමය කුසලය අනුමෝදන් කරමි අනුමෝදන් වේවා. මෙම ධර්ම මණ්ඩපයේ දේශනාවන් කරගෙන යාමට සහාය දක්වන අපරක්කේ පඤ්ඤාසාර ස්වාමින් වහන්සේ, සුදාරක ස්වාමින් වහන්සේ, සුමග්ග ස්වාමින් වහන්සේ ඇතුළු සේනාසනයේ වැඩ වාසය කරන අනෙකුත් ස්වාමින් වහන්සේලා ඇතුළු කාර්ය මණ්ඩලයටත් මෙම ධර්ම දානමය කුසලයේ අනුමෝදන් කරමි අනුමෝදන් වේවා. මේ මොහොතේ තවද මෙම ධර්ම දේශනාවට සම්බන්ධ වූ පින්වත් ඔබ සියලු දෙනා ඇතුළු ලෝවාසී සියලු සත්වයින්ට මුතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ වේවායි මෙත් සිතින් ප්‍රාර්ථනා කරමු. තෙරුවන් සරණයි සියලු දෙනාට. තෙරුවන් සරණයි ස්වාමින් වහන්සේ. තෙරුවන් සරණයි පින්වත්නි. පොඩ්ඩක් කට්ටියම මේ දැන් මහා වේදාල සූත්‍ර ධර්ම දේශනාව අදින් අවසන් වුණානේ. ලබන සතිය ඔය නැත්තම් මේ බලාපොරොත්තු වෙන කැමැති කොයි සූත්‍ර ධර්ම දේශනාවෙන්ද? ස්වාමීන් වහන්සේ අද අවසන් වන බව දැන හිටියේ. අපි දැනටමත් කවුරු හරි ඉන්නවා නම් මේ සංසදියේ ඉදිරිපත් කරන්න පුළුවන්ද සූත්‍ර දේශනාවක් කැමති කෙනෙක්? එහෙම නැත්නම් ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේට මම කතා කරලා හෙට අනිද්දා තීරණයක් ගමු. හොඳයි එහෙම කරමු. එහෙමනම් හැමදෙනාටම තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. සුවපත් වෙත්වා. තෙරුවන් සරණයි. නිරෝගී සුවපත් භාවයට වේවා දීර්ඝාෂ ලැබේවා. බොහොම පිං සිතන තෙරුවන් සරණයි.